සයන්ගේ අම්මා ක්ලාස් එක ගැන මොනවද ඔයාට කියන්න තියෙන්නේ? ටීචර් ක්ලාස් එකට බබා ගොඩාක් කැමැත්තෙන් තමයි එන්නේ. ක්ලාස් එක තියෙනවා කිව්වම එයා සේරම වැඩ නවත්තලා එයා එනවා ක්ලාස් එකට උනන්දුවෙන් වැඩ ටික කරනවා. ටීචර් නම කියනකොට හරි සතුටුයි. ඉතින් මම පටන් ගන්නකොට හිතුවේ නෑ මෙහෙම දෙයක් කියලා මේක. මම ඉතින් හිතුවා ළමයා අකුරක් හරි බලාගෙන ඉඳීනේ කියලා. ඇත්තටම මං හිතුවේ නෑ වචන මෙයා කරයි කියලා ටීචර්. ඒ කියන්නේ මෙයා වචන අද කිව්වද? ඔව් වචන කිව්වා. ඔව් ක්ලාස් එකේ වැඩ හොඳටම කරනවා. ඉතින් ගොඩාක් සතුටුයි මට මේ මං කියන්නේ හොඳම දෙයක් තමයි මං දරුවව මේකට දාපු එක. ඔන්ලයින් ක්ලාස් එකක අකුරු ලියනවා කියන එක හරි චැලෙන්ජ් එකක් නේ. ඉතින් අපිට මගේ හස්බන්ඩුත් ගොඩක් සතුටුයි. මං මගේ නංගි ටීචර් කෙනෙක් මං එයාටත් පෙන්නුවම එයාත් පුදුම වුණා මේක කරනකොට. මෙයා ප්‍රයිමරි ටීචර් කෙනෙක්. එයාත් කියනවා ඒක ලොකු චැලෙන්ජ් එකක් කියලා මේ මේ විදිහට බබා කරන එක. එයා එකම දේ ටීචර්ට හරිම ආදරේ. සයින් ටීචර් ආදරේ. ඈ සයින්? ඈ සයින්? සයින් වැඩ ටික කරනවද සයින්? ඔව්. ඈ සයින්? සයින් මට කොච්චරක් ආදරේද? ගොඩක්. ගොඩක් ආදරේද සයන්? මාත් සයන්ට ගොඩක් ආදරේ. සයන්ගේ අම්මා ගොඩක් ස්තුතියි ක්ලාස් එක පිළිබඳ ඔයා ඒ කරපු වචන ටිකට..